Mitsubishi Lancer Evolution. ඔන්න ඉතින් RIO7 අපේ YouTube channel එකෙන් ටිකක් අමුතුම නැත්තම් අපි හැමෝම දන්න උනත් RIO7 අපේ channel එකෙන් ටිකක් වැඩිය ඕගොල්ලෝ හිතමු නැති විදිහේ වීඩියෝ කරගෙන තමයි අද අපි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ Evolution කියන නැත්තම් මේ Mitsubishi Lancer Evolution කියන නමට ආවම මේ ලෝකේ අඳුරන්නේ නැති කෙනෙක් නැහැ. ඒ වගේම මේ ලෝකේ ආදරය කරන්නේ නැති කෙනෙකුත් නැහැ. ඉතින් අද අපි ලංකාවේ බොහොම විරල අපිට එදිනෙක දකින්න හම්බ වුණා ලංකාවේ ගොඩක් විරල විදිහේ වාහන තමයි අද අපේ එපිසෝඩ් එකේ ඔයගොල්ලන්ට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ගෙනල්ලා තියෙන්නේ Evo 4 එකක්. ඉතින් අපිට කතා කරන්න දේවල් ගොඩාරියක් තියෙනවා. ඒ වගේම වාහනේ පැදලා බලන්න තියෙනවා. ඒ වගේම අපි හැමතිස්සෙම කියනා වගේ අපිට පාර තොටේ දකින්න වගේම අපේ හීනයක් කියලා තියෙන වාහනත් RIO7 අපේ YouTube channel එකෙන් අපි ඕගොල්ලන්ට අරගෙන එනවා. ඉතින් අන්න ඒ වගේ හීනයක් අරගෙන තමයි අද අපි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලොන්ගේ වාහන සිහිනය ඕගොල්ලොන්ට බරක් වෙන්නේ නැතුව හැපිට පුළුවන් විදිහට හැමදේම ඕගොල්ලන්ට අරගෙන එන්න try කරන RIO7 අපේ YouTube channel එකේ තවත් වීඩියෝ එකක් එක්ක අපේ අවසාන වෙනකන් රැලීස් විචිටින්න කියලා මම ඔයගොල්ලෝගේ බොහොම කාරණේක ඉල්ලලා තිනවා. ඉතින් එහෙනම් ටක් ගාලා පයමු අපේ අද වීඩියෝ එකට මේ Mitsubishi Lancer Evolution 4 RIO7 සමගින්. ඉතින් මුලින්ම මෙන්න මේ Lancer Evolution කියන මෙන්න මේ කතාවට පොඩි overview එකක් විතර දුන්නොත් එහෙම අපිට 1992 ඉඳලා 2016 වෙනකන් generations 10ක් බලා ගන්න පුළුවන් වුණා Evo 1 to Evo 10 කියලා. ඉතින් මෙන්න මේ Mitsubishi Lancer කියන නමත් එක්කම තමයි දැන් අපි සාමාන්‍ය මේක Mitsubishi Evo 3, Evo 4, Evo 6, Evo 10 කියලා කිව්වට මේක ඇත්තට මෙන්න මේ Lancer කියන නමත් එක්ක තමයි එන්නේ. ඉතින් මේ Lancer කියන normal අපිට එදිනෙදා දකින්න පුළුවන් වාහනේම ස්පෝර්ට්ස් සෙඩන් සහ රැලි කාර් එකක් විදිහට තමයි අපිට මෙන්න මේ Evolution කියන වෙනම ස්පෝර්ටි කාර්ස් ටික බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මේක අර තියෙන same chassis එකෙන්ම ටිකක් වෙනස් වෙලා ටිකක් powerful වෙලා ටිකක් වෙනස් වෙලා තමයි මෙන්න මේ Evolution ටික අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මුලින්ම ලංකාවේ නම් සාමාන්‍යයෙන් ගොඩක්ම Evo 3 එකේ නම් තමයි බලා ගන්න හැකියාවක් තියෙන්නේ. හැබැයි Evo 1 වල ඉඳන් 10 වෙනකම්ම වාහන ඇවිල්ලා තිනවා. ඉතින් 1992 දී මුලින්ම Evolution 1 එකත් ඒ වගේම Evolution මෙන්න මේ 4 එක 1996 එනවා. ඊට පස්සේ ෆයිනල් ජෙනරේෂන් එක වෙච්ච Evo 10 එහෙම නැත්නම් Evo X කියලා තියෙනවා. මොකද මේගොල්ලෝගේ වාහන ටික මේගොල්ලෝ මේ රෝමන් ඉලක්කම් වලින් තමයි නම් කරන්නේ. ඉතින් Evo 1 2 3 4 කියන වෙනකොට ඒගොල්ලෝගේ අර රෝමානු ඉලක්කම් වලින් තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බෙන්නේ. ඉතින් මෙන්න මේ Evo 10 එක 2006 ඉඳන් 2016 නැත්නම් 6 7 කියන manufacturers වලට ඇවිල්ලා 2016 විතර වෙනකම් අපිට බලා ගන්න හැකියාවක් වෙනවා. ඉතින් අපේ කරුමෙට සහ ලෝකයේම කරුට Evolution 10 එකෙන් මෙන්න මේ Lancer Evolution කියන කතාව මෙන්න මේ legend එක discontinue වෙනවා. ඉතින් අපි අද ගෙනල්ලා තියෙන Evo 4 එකක්. ඉතින් මේ Evo 4 එක කියන එක හේතුවක් තමයි මේ Evolution වංශ කතාවේ එක හොඳ turning point එකක් තමයි මෙන්න මේ Evolution 4 කියලා කියන්නේ. ඉතින් 4J63 කියන නම අහුවම සාමාන්‍යයෙන් petrol head කෙනෙක් එහෙම නැත්නම් වාහන වලට ආස කෙනෙක්
අනිවාර්යයෙන්ම දන්නවා මේක Evo එකක් මේ evolution එකක engine එක ගැන තමයි කියන්නේ කියලා. ඉතින් මේ හැම generation එකකම මේ Evo 10 එකේදී ඇරෙන්න මෙන්න මේ 4G63 කියන නම අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඒ වගේම හැම වාහනයක්ම අපිට manual සහ all wheel drive transmission එකක් එක්ක තමයි බලා ගන්න හම්බ වෙන්නේ. ඒ වගේම 2 liter intercooler turbocharged engine එකකොත් එක්ක තමයි අපිට බලා ගන්න හැකියාවක් කියන්නේ. ඉතින් මේක වෙනස් වෙන්නේ නැහැ. මොකද ඒකට එක හේතුවක් තියෙනවා. ජපානයේ සහ අනිකුත් සමහර manufacturers කීප දෙනෙක් එකතු වෙලා වෙච්ච පුංචි agreement එකක් හින්දා මේකේ මේවල වාහනවල තියෙන performance එක තැනකට limit කරන්න වෙලා තියෙනවා. ඉතින් අන්නේ limit එක ඇතුලේ තමයි මෙන්න මේ වාහන ටික හැදිලා තියෙන්නේ. හැබැයි අද කාලේ අපි හැමෝම දන්නවා මේ limit කුඩු වෙන විදිහේ සමහර evolutions ලංකාවේ පවා අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ overview එකක් අපිට මෙන්න මේ වාහනේට දෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ 4th gen එකට එහෙම නැත්නම් මේ Evo 4 එකේ introduction එක දුන්නොත් එහෙම අපිට තවත් වෙනස් දේවල් කීපයක්ම කතා කරන්න තියෙනවා. ඉතින් අපි දැන් ටක් ගාලා ඒකට පනිමු. ඉතින් මෙන්න මේ Lance Evolution කියන වාහන ඇත්තටම කිව්වොත් ජපානයේ විතරක් සීමා වෙලා තිබ්බ වාහන. හැබැයි මේ විශේෂම Evolution 8 එකේ ඉඳන් බැලුවම මේ අපිට මේ Evo එකත් එක්ක අපිට නිකන් සාමාන්‍යයෙන් ගත්තොත් එimhe උඩ එකේ විරුද්ධ පදය පල්ලෙහා එහෙම නැත්නම් ගෑනු එකේ විරුද්ධ පදය පිරිමි ඒ වගේ කියන වගේ Evolution කියන එකට විරුද්ධ පදේ Subaru කියලා අපිට කියන්න පුළුවන්. නැත්නම් STI කියලා අපිට කියන්න පුළුවන්. ඉතින් ඒ වගේ සෑහෙන ලොකු rivalry එකක් තියෙන brands දෙකක් තමයි. ඉතින් මෙන්න මේ Subaru කට්ටිය USA වගේ markets වල සෑහෙන හොඳට අපිට performance බලා ගන්න හම්බ වෙලා තියෙන. ඒ වගේම ගොඩක් කට්ටිය ඒ වාහනේ purchase කරලා තිබ්බා. ඒ හින්දා මෙන්න මේ වාහනේ ජපානයේ සීමා වෙන්නේ නැතුව තවත් regions කීපයකටම open වෙන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒ ඔක්කොම මේ Ralliart කියන dealers ලගෙන් තමයි අපිට අරගන්න හම්බ වුණේ. ඉතින් ඒත් එක්කම මෙන්න මේ generation එකට introduction එකක් දුන්නොත් එimhe 1996 ඉඳන් 98 විතර වෙනකන් අපිට මෙන්න මේ වාහනේ බලා ගන්න හැකියාවක් හම්බුණා. CN9A කියන platform එක උඩ තමයි මෙන්න මේ Evo 4 ටික අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මම කිව්වා මේ Evolution 4 කියන එක මෙන්න මේ Evolution වංශ කතාවේ ලොකු turning point එකක් වුණා කියලා. ඒකට හේතුව තමයි මෙන්න මේ CN9A platform එක උඩ හැදිච්ච මෙන්න මේ වාහනේ engine එක සහ transaxle එක 180 degrees කරකලා තිනවා මේගොල්ලෝ. මේ වාහනේ තියෙන weight එක පොඩ්ඩක් balance කරන්නයි අපිට මේ torque steering නැති කරන්නේ. torque steering කියලා කියන්නේ ඔයගොල්ලෝ දැකලා තියෙනවද සමහර වාහනවල අපි ගොඩාක් high එක නැත්නම් especially first gear එකේදී අපි clutch එක දීලා ගොඩාක් මෙහෙම පැනලා යනකොට මේ steering wheel එක මෙහෙම ඇඹරෙනවා. ඒකට දින පවයක හින්දා එහෙට මෙහෙට වෙනවා. ඉතින් අපි ඒකට counter steer කරලා තමයි මේ වාහනේ කෙලින් කරගන්න ඕනේ. නැත්නම් එයා මෙහෙම ඇදයට යන්න තියෙන හැකියාවක් තියෙනවා. ඉතින් අන්න ඒක නැති කරන්න තමයි මෙන්න මේ වගේ ටෙක්නොලොජි එකක් use වෙලා තියෙන්නේ. ඉතින් ඒ වගේම ලංකාවේ නම් ඇත්තටම කිව්වොත් ඔරිජිනල් Evo 4 දෙකයි අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙන්නේ. ඉතින් මේ වාහනේ ඕන කියන විදිහට මේ තියෙන්නේ යන්න ඒ වාහන දෙකෙන් එකක්. ඉතින් ඒ හින්දා බොහොම මම ඉස්සෙල්ලා කිව්වා වගේ සුවිශේෂී වාහනයක් තමයි අරගෙන ඇවිල්ලා තින්නේ. ඉතින් අපිට ඊට අමතරව තව Evo 4 අපිට බලා ගන්න පුළුවන්. මේ ඔක්කොම අපිට සාමාන්‍ය normal CK Lancers වලින් convert කරලා conversion එක කරලා හදලා තියෙන Evos තමයි. ඉතින් ඒ වලත් අපිට සාමාන්‍ය හම්බෙන engine එක නැතුව මෙන්න මේකේ හම්බෙන 4G63 engine එකම අපිට අරගෙන අපි කැමති විදිහේ Evolution සහ මෙන්න මේ වගේ වාහනයක් ගන්න එක්කෙනෙක්ට මේ වගේ වාහනයකට කරන්න තියෙන දේවල් unlimited ඕන තරම් දේවල් කරන්න තියෙනවා. ඉතින් අන්න ඒ වගේ දේවල් කරලා performance specs වැඩි කරගන්න හැකියාවක් මෙන්න මේ JDM Legend එකක් කියලා තියෙන Evolutions වලට හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒක ගැන කතා කරන ගමන්ම අපි ටක් ගාලා මේ වාහනේ මේ Evolution 4 එකේ performance මොන වගේද කියලා දැන් කතා කරමු. ඉතින් මෙන්න මේ තියෙන්නේ Legend එකක හදවත. ඉතින් අපිට මේ හැම Evolution 4 එකක සහ හැම Evo එකකම මේ last එකේදී ඇරෙන්න අපිට 4G63 inline 4 turbocharged petrol engine එකක් තමයි බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. හැබැයි මම කියවනේ අර මේක අර turning point එකක් වුණා කියලා. ඉතින් ඇත්තටම මේ වාහනේට අපිට මේ twin scroll turbo වලට කලින් generation මේ generation එනකොට මාරු වෙලා තියෙනවා. ඒ හින්දා මේ වාහනේට හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ලොකු මේ තියෙන එකෙන්ම තියෙන engine block එකෙන්ම ලොකු power එකක් generate කරන්න. ඉතින් ඒ ඔක්කොමත් එක්ක අපිට 276 horsepower වගේම 330 newton meter torque එකක් 4000 rpm වලදී මෙන්න මේ engine එකෙන් generate කරගැනීමේ හැකියාවක් තියෙනවා. හැබැයි මේ තියෙන numbers ඇත්තටම පොතකට විතරක් සීමා වෙච්ච numbers. ඉතින් මේ
මේ හැම දෙයක්ම අපිට කැමති විදිහට හෝස් පවර් ගානද ටෝක් එකද අපිට තියෙනවා 1000 හෝස් පවර් යූස් පවර් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ හැම වාහනයකම අපිට all wheel drive train එකක් තමයි බලා ගන්න හැකියාවක් හම්බෙන්නේ. ඒ වගේම 5 speed manual transmission එකක් තමයි අපිට Evo 10 එකේදී අපිට dual clutch transmission එකක් තියෙන automatic transmission එකකුත් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වුණා. ඉතින් ඒත් එක්කම මේ වාහනය තව අපිට active yaw control කියලා තවත් ටෙක්නොලොජි එකක් අතරම කිව්වොත් වාහනේට ඉන්ක්ලූඩ් වුණා. ඉතින් මේකෙන් අපේ ඇක්සලරේට් කරන එකේ සෙන්සර්ස් සහ අපේ ස්ටියර් කරන එකේ සෙන්සර්ස් එක්කම G sensors අපිට පාවිච්චි කරලා වාහනයේ ටෝක් එක සමානව ඉන්ඩිපෙන්ඩන්ට්ලි පිටිපස්සේ රෝදවලට යවා ගන්න හැකියාවක් සමානව කියන්නේ ඒ වාහන වලට මේ වාහනේ කන්ට්‍රෝල් එක වැඩි කරගන්න පුළුවන් වෙන විදියට වෙනම යවා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් ඒ හින්දා සෑහෙන්න මේක අර ජපානයේ නොවන අනිත් රීජන්ස් වල පවා බොහොමත්ම ඉක්මනට මේ වාහනේ සෙල් වෙන්න ලොකු රීසන් එකක් වුණා. ඉතින් මේ ඊට අමතරව මම කියවනේ මේ වාහනේ කවුරුත් ලේසියෙන් ස්ටොක් වාහන විදිහට තියන් ඉන්නේ. ඉතින් මේ වාහනේත් ස්ටොක් නෙවෙයි ඇත්තටම කිව්වොත් ඉතින් මේ වාහනේත් අපිට මේ ගොඩක් performance specs අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් මම ඒව කටින් කියන්න ගියොත් එimhe ටිකක් වෙලා නැහැ. හින්දා මම මෙන්න මේ විදිහට ටෙක්ස්ට් එකක් විදිහට ස්ක්‍රීන් එකේ ඒ ටික දාලා තියන්නම්. ඉතින් ඒත් එක්කම වාහනේ fuel consumption වලට ආවොත් එහෙම සාමාන්‍යයෙන් normal හිමීට කරනවා නම් මේ කියන්නේ normal මනුස්ස තාලයට පදිනවා නම් අපිට සාමාන්‍යයෙන් ලීටර් එකට 8ක් වගේ කරගන්න හැකියාවක් තියෙනවා. එහෙම නැත්නම් Evo එකක් පදින්න ඕන විදිහට පැද්දොත් එහෙම සාමාන්‍යයෙන් අපිට 5 කිලෝමීටර්ස් per liter වගේ fuel consumption එක තමයි මේ වාහනයෙන් බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් ඒත් එක්කම අපිට 50 liters වගේ fuel tank එකක් මෙන්න මේ වාහනයෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම සාමාන්‍යයෙන් අද කාලේ මේ වගේ වාහනයක සර්විස් කරනේම සාමාන්‍ය වාහනයකට වඩා ටිකක් වෙනස් වෙනවා. ඉතින් මේකට ගොඩක් quality products අපි පාවිච්චි කරනවා. ඉතින් ඒ ඔක්කොමත් එක්ක සාමාන්‍යයෙන් රුපියල් 35000ක විතර මුදලක් මේ වාහනේ සර්විස් කරන කටයුතු සඳහා අපිට වැය කරන්න වෙනවා. ඉතින් මේ එන්ජින් බේ එකට ආවම ටිකක් අපිට සාමාන්‍යයෙන් වෙනස් දේවල් ටික අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේක මම ටර්බෝ එකේ එහෙම තියෙන මෙන්න මෙතන පල්ලෙන් ඉතින් ඒවා එහෙම පොඩ්ඩක් පෙන්වන්න අමාරුයි. හැබැයි ඔයගොල්ලෝ මෙන්න මේ ස්ටඩ් බාර් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේවා සාමාන්‍ය වාහනවල අපිට බලා ගන්න බෑ. හැබැයි මෙන්න මේ වාහනේදී අපිට මෙන්න මේ සස්පෙන්ෂන්ස් අපිට හાર્ඩ් නැත්නම් සොෆ්ට් කරගන්න පුළුවන් විදිහට මෙන්න මේ වගේ knobs අපිට හම්බ වෙලා තිනවා. ඉතින් අපිට මෙන්න මේක මෙහෙම වමට දකුණට කරකෙව්වම සොෆ්ට් සහ හાર્ඩ් විදිහට වෙනස් කරගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටික තමයි අපිට වාහනේ performance ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් අපි දැන් ටක් ගාලා exterior එක interior එක ගැන කතා කරලා මේ වාහනේ පාරට අරගෙන යමු. හරි ඉතින් දැන් අපිට කතා කරන්න තියන්නේ වාහනේ එක්ස්ටීරියර් ගැන. ඉතින් මේ සාමාන්‍යයෙන් JDM ෆෑන් කෙනෙක්ට නම් මේ ටිපර් වෙන්නේ නැතුව බලන්න කියන තමයි වෙන්නේ. මොකද ගොඩාක් මේ වගේ වාහන මේ චූටි ඩීටේල් එකේ ඉඳන් දන්න කට්ටිය ලංකාවේ ගොඩාක් ඉන්නවා. ඉතින් මම මේ වීඩියෝ එක ගොඩක්ම අපි ගෙනල්ලා තින්නේ සාමාන්‍යයෙන් මේ Evos කියන ලොකුවට දන්නේ නැති කට්ටියට බේසික් ඉන්ට්‍රොඩක්ෂන් එකක් විදියට බේසික් විදියට අපිට දැනගන්න දේවල් ටික මේ වාහනේ ගැන දැනගන්න පුළුවන් වෙන්න. ඉතින් මේ මුලින්ම මේ Evo 4 එකක් විදියට අපිට අඳුනගන්න පුළුවන් වෙන එක දෙයක් තමයි මෙන්න මේ ලයිට් එකත් එක්ක ඇවිල්ලා තියෙන මෙන්න මේ දඩාර ෆොග් ලයිට් එක. ඉතින් මෙන්න මේ වගේ ෆොග් ලයිට්ස් දෙකක් අපිට දෙපැත්තෙම බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මෙන්න මේක අපිට මේ ලොකු ඩෙන්ටිකල් ෆීචර් එකක් විදියට බලා ගන්න පුළුවන් මෙන්න මේ Evo 4 එකේදී. ඉතින් Evo 5 එකේදීත් අපිට මෙන්න මේ වගේම ලොකු ෆොග් ලයිට්ස් දෙකක් හම්බෙනවා. හැබැයි එතකොට මෙන්න මේ ලයිට් එක වෙනස් වෙනවා. ඉතින් මෙන්න මේ ලයිට් එකත් එක්ක මෙන්න මේ වගේ ලොකු ෆොග් ලයිට්ස් දෙකක් ආවොත් ඒක අනිවාර්යයෙන්ම Evo 4 නැත්නම් අන්නේ කියන CP9A කියන අපිට මේ ප්ලැට්ෆෝම් එකට අදාළ වෙන විදිහේ වාහනයක් විදියට තමයි අපිට අඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් මේ මම හිතන්නේ මම මේක එක්ස්ටීරියර් ගැන එහෙම ලොකුවට කියන්න දේවල් නැහැ. මොකද JDM ෆෑන් බොයි කෙනෙක් විදිහට නැත්නම් JDM වාහන වලට ආස කරන කෙනෙක්ට බලපු ගමන් ආදරේ හිතෙන ඕනම දෙයකට වඩා විශේෂයෙන්ම මම හිතන්නේ මම මේ වීඩියෝ එකේ කියන එක ප්‍රොෆෙෂනල් කියලා. හැබැයි වාහන වෙන මේ වගේ JDM පෙට්‍රල් හෙඩ් කෙනෙක් නැත්නම් JDM ෆෑන් කෙනෙක්ට මේ වගේ ලස්සන රූපයක් වෙන කිසිම තැනකින් වෙන කිසිම හමක් මසක් තියෙන කෙනෙක්වත් බලා ගන්න ඇත්තටම කිව්වොත් හැකියාවක් හම්බ වෙන්නේ නැති තරමට අමුතු විදිහේ ලස්සනක් අමුතු විදිහේ ලෙජෙන්ඩරි ලස්සනක් අර ආසාවක් අපේ හිතේ හොඳට අර කැකෑරෙන්න ඇතුළට ගියපු විදිහේ ඩිසයින් එකක් මේ වාහන වලට හම්බෙලා තිනවා. හැබැයි මේ ඔය අපේ වීඩියෝ එකේ අපේ channel එකේ දකින්න මේ අනිත් සමහර වාහන වගේ sensors 360 camera auto pilot auto parking ඔය වගේ එක එක fancy ඒවා මුකුත්
මේ වාහන ඇත්තටම බලාගෙන හම්බ වෙන්නේ මේක අර මයිල්ස් per gallon කියන වෙනුවට ස්මයිල්ස් per gallon අපි පදින හැම මීටරයක් ගානම අපිට සතුටක් සිනහාවක් දෙන්න පුළුවන් වෙන විදිහේ වාහන විදිහට තමයි මෙන්න මේ වාහන අපිට ගන්න පුළුවන්. ඉතින් Evo 4 එකක් අපිට අන්න ඒ විදිහට බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් මේ අද කාලේන වාහන වගේ නෙමෙයි හැම තැනකම අපිට මෙන්න මේ වගේ දැල් වගේ තමයි බලා ගන්න වෙන්න තියෙන්නේ. මේ චූටි හැම තැනකින්ම පුළුවන් තරම් එයා එක ඇතුළට ඇදලා ගන්න පුළුවන් තරම් try කරනවා. මොකද මෙන්න මෙතන ඉන්න මෙන්න මෙයාගේ heart එකට අවශ්‍ය කරන විදිහේ ඒ සැපයුම ලබා දෙන්න. ඉතින් අපිට එයා index මේ හැමතැනම බලා ගන්න පුළුවන්. බොහොම ලස්සන 3 diamond logo එක Mitsubishi logo එක බොහොම ක්ලාසික විදිහට චූටියට බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ලොකු එයා intake එකක් මෙන්න මෙතනින් අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. හැබැයි ලොකු ground clearance අපිට හම්බ වෙන්නේ නැහැ. මොකද තාමත් මේක ස්පෝර්ටි වාහනයක්. ඉතින් ඒ හින්දා මේකට ලොකු ප්‍රැක්ටිකල් වාහනයක් නෙමෙයි. ඉතින් ඒකට ගැලපෙන විදිහට ඒවා අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට අර මං කිව්වා වගේ sensors අරම මුකුත් හම්බෙන්නේ නැහැ. ඉතින් bonnet එකට ආවහම අපිට intake එක මෙන්න මෙතනින් මේ විදිහට හම්බ වෙනවා. ඉතින් එන්න එයා එක මෙහෙම ඇතුළට යවලා මෙහෙම ඇතුළට මේකේ මෙන්න මේ cabin area එකට නැත්තම් මෙන්න මේ engine bay එකට යවා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒ වගේම තවත් අපිට මෙන්න මේ වගේ exhaust එකක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් මේකෙන් එන මේක ඇතුළේ කැරකෙන රස්නි එයා එක ගොඩාක් වෙලාවට අපිට මෙතනින් මෙහෙම එළියට යවන්න විදිහට දාගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ lines ඕගොල්ලන්ට පේනවා මේ වාහනේ පුරාවටම බොහොම ලස්සන lines අපිට බලා ගන්න පුළුවන්. මේ ඔක්කොම අර එන air flow එකේ aerodynamically මේ වාහනේ තියෙන performance වැඩි කරන්න හැදිච්ච වෙන විදිහේ design එකක් විදිහට අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේ වාහනේ exterior පැත්තෙන් ගත්තොත් එහෙම බොහෝ දුරට සාමාන්‍ය stock වාහනයක් විදිහට තමයි බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ලොකු වැඩ කැලි මුකුත් මේ වාහනේට දාලා නැහැ. ඉතින් එහෙම බොහොම සාධාරණ මේ වාහනේට ගැලපෙන design එක අපිට ඒ විදිහටම හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔය වගේ දේවල් ටිකක් තමයි වාහනේ front design එක ගැන කතා කරන්නේ. ඉතින් side view එකට ආවහම අපිට සාමාන්‍යයෙන් ගොඩාක් වෙලාට මෙන්න මේ OZ කියන brand එකෙන් තමයි අපිට wheels බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මේක අපිට සාමාන්‍යයෙන් 16 inches 17 inches 18 inches කීකේ අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ වාහනේ අපිට 17 inch wheels තමයි හම්බ වෙලා තියෙන්නේ. ඒ වගේම 11 meters විතර turning radius එක අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම මේ වාහනේ ඕන විසි මේ වාහනේ Brembo brakes අපිට දාලා දෙනවා. ඉතින් අපිට මෙන්න මේ බොහොම ලස්සන නිල් පාටි නිල් පාටිකෙන් වගේ අන්නේ calipers ටික බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක මම එහෙම පිටිපස්සට එනකොට අපිට fender light එකක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒ හින්දා අපිට මෙතන mirror එකෙන් light එක හම්බ වෙන්නේ නැහැ. ඉතින් අපිට power mirrors තමයි හම්බ වෙලා තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් 96 වාහනයක් වුණාම ඉතින් මේ වගේ options ඇත්තටම ආපු ගමන් ඉතින් ඒ කාලේවත් එක්ක බලනකොට ඇත්තටම පොඩ්ඩක් standard එක වැඩි විදියට අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් fully electric sunroof එක අපිට හම්බ වෙලා තියෙනවා. tilt කරන්න වගේම open කරගන්නත් හැකියාවක් මෙන්න මේ sunroof එකට හම්බ වෙලා තියෙනවා. ඉතින් එතනින් එහාට මේ වාහනේ අර practical කියන දේවල් ගැන අපිට ලොකුවට කතා කරන්න දෙයක් නැහැ. හැබැයි ඕගොල්ලන්ට පේනවා බොහොම ලස්සනට ලොකු ඉඩ ප්‍රමාණයකට වාහනේ දොර open වෙනවා. ඉතින් ඕනම් ප්‍රමාණයේ පුද්ගලයෙකුට මේ වාහනේ ඉස්සරහට සහ පිටිපස්සට යන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේක ස්පෝර්ට් කාර් එකක් වුණාට මේක පස් දිනට උනත් යන්න පුළුවන් වෙන විදිහට තමයි මේ වාහනය අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මේ ඉන්ටීරියර් එක ඇතුළට ගියාමත් සාමාන්‍ය වාහන ගැන කතා කරනවට වඩා ටිකක් වෙනස් දේවල් අපිට කතා කරන්න තියෙනවා. ඉතින් ඒ වලට ඉන්ටීරියර් එකට ගියාම කතා කරමු. අපි එහෙමම දැන් වාහනේ rear view එකට පයිමු. හැබැයි rear view එකට යන්න කලින් මම පොඩ්ඩක් practicality ගැන ඉස්සෙල්ලා මම එහෙම ලොකුවට practical නැහැ කියලා කිව්වා. ඉතින් අපිට මෙන්න මේ වගේ side skirts බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. මෙන්න මේ වගේ Evo 4 කියලා අපිට livery එකක් බලා ගන්න පුළුවන්. අඩුම ගානේ වියතක තරම්වත් ground clearance එක අපිට හම්බ වෙන්නේ නැහැ. ඉතින් මොකද මේ වාහන පුළුවන් තරම් පොළොවට බදලා යන තරමට තමයි මේ වාහනේ control කරන්න අපිට හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් ඉස්සරහම වගේම පිටිපස්සෙත් බොහොම ලස්සන wheels අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට mainlyම වාහනේ side view එක ගැන කතා කරන්න තියෙන්නේ. හරි ඉතින් දැන් අපිට කතා කරන්න තියෙන්නේ ගොඩක් Lamborghini Ferrari වගේ වාහන ගොඩක් වෙලාවට දකින විදිහේ rear design එකක් තමයි. ඉතින් මම එහෙම කියන්නේ මේ සාමාන්‍යයෙන් ඔය Ferrari Lamborghini නැත්නම් අපි ඔය දකින Mercedes BMW වගේ high performance ඒ වල තියෙන high performance කාර් වලට පවා සුපිරි ගේම් එකක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒගොල්ලොන්ට කිසිම ඒගොල්ලොන්ට ඇඟට තේරෙන්නේ නැති වෙන්න performance දෙන්න පුළුවන් වෙන විදිහේ වාහනයක් විදිහට මේ වාහනේ convert කර ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේ වාහනේ stock performance මම ඔයගොල්ලන්ට 275 නැත්නම් 280 කියලා කිව්වට මේ වාහන ඔයගොල්ලොන්ට කැමති විදිහට performance modes වෙනස් කරලා ඕගොල්ලෝ කැමති විදිහේ ඩ්‍රයිවිං ස්ටයිල් එකකට බොහොම ලස්සනට හදාගන්න පුළුවන්. ඉතින් ඕනතරම් YouTube එකේ සහ හැමතැනම වීඩියෝස් තියෙනවා මේ වගේ අපි හිතන්නේ නැති අවුරුදු 20ක් 30ක් පරණ වාහන වලින් මේ ඊයේ පෙරේදා ආපු so called super cars වලට බීට් කරන ඕනතරම් වීඩියෝස් අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් මේ බොහොම සරල ඒ වුණාට ලස්සන ස්පෝර්ටි
අර තියෙන ඒ රෙට්‍රෝ වයිබ් එක අපිට මතක් කරලා දෙන විදිහේ ඩිසයින් එකක් අපිට මේ වාහනයෙන් හම්බෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ Evo 4 එකේදී විතරක් බලා ගන්න පුළුවන් විදිහේ ස්පොයිලර් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ විශේෂත්වය මෙන්න මෙහෙම ඇවිල්ලා මෙන්න මේ මැද්දෙනුත් මෙන්න මේ ත්‍රිකෝණයක් වගේ ඇවිල්ලා තියෙන ටිකක් ගයිගැන්ටික් එහෙම නැත්නම් ටිකක් ලොකු විදිහේ ස්පොයිලර් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒකටම සෙන්ටර් මාවුන්ටර් මෙන්න මේ වගේ බ්‍රේක් නැට් බලා ගන්න පුළුවන්. ඉතින් අපිට සාමාන්‍ය ලාන්සර් වලදී මෙන්න මේ කැලිටි එක ඇත්තටම කිව්ව බලා ගන්න හම්බ වෙන්නේ මෙන්න මේක විතරයි බලන්න පුළුවන්. ඉතින් මේ Evo Force වලට එනකොට මේ ලයිට් එක අපිට මෙන්න විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම බොහොම සරලව අපේ Mitsubishi Sports කියලා පැත්තෙන් තියෙනවා. Mitsubishi logo එක තියෙනවා. Lancer logo එක තියෙනවා. Evolution 4 කියලා මම අර කිව්ව Roman numbers වලින් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න වගේ බේසික් දේවල් ටිකක් තමයි අපිට වාහනේ කතා කරන්න තියෙන්නේ. ඉතින් කාටත් අනිවාර්යයෙන්ම පේනවා මෙන්න මේ වගේ gigantic exhaust එකක් අපිට සෑහෙන ලොකු exhaust එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වාහනේ ඇත්තටම කිව්වොත් legit car එකක්. ඒ හින්දා මේ car එකේ එහෙම exhaust එකට ලොකු upgrades මුකුත් ලොකුවට කරලා නැහැ. ඒ හින්දා ලොකු සද්දයක් අපිට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. හැබැයි අපි වාහන exhaust note එක මොන වගේද කියලා බලමු. ඉතින් සාමාන්‍යයෙන් ඉස්සරහේ පැත්තටයි සාපේක්ෂව පිටිපස්සේ නම් ටිකක් සාමාන්‍යයෙන් හොඳ ස්පේස් එකක් අපිට බලා ගන්න පුළුවන්. නැත්නම් ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් අපිට බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් 300 mm වගේ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් අපිට මෙතනින් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඒ වුණත් අපිට මෙන්න මේ වගේ rear skirts බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට මේ වාහනේ ප්‍රැක්ටිකල් ලොකුවට ප්‍රැක්ටිකල් නැති වුණාට අපිට සාමාන්‍ය බූට් එකක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ යතුරෙන් නැත්නම් ඇතුලෙන් විතරයි අපිට බූට් එක ඕපන් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ සෑහෙන ලොකු ඒරියා එකක් අපිට බූට් ස්පේස් එක විදිහට මේ වාහනයෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට පේනවා මෙන්න මේ තියෙන බාස් මේ ඔක්කොම වාහනේ තියෙන හැන්ඩලින් ගතිය වැඩි කරන්න පුළුවන් වෙන විදිහට මෙන්න මේ JDM වාහනවල අපිට බලා ගන්න පුළුවන්. නැත්නම් අපි සාමාන්‍යයෙන් අහලා තියෙනවා රෝලර් කේජ් කියන අනේ නම. ඉතින් මේ රෝලර් කේජ් වලින් කරන්නේ මේ වාහනේ අර ඇම්බරෙන්න ගතිය අර මේවා ටික ටිකක් පාලනය කරලා තියාගන්න පුළුවන්. අර ඉස්සරහා දින ස්ටඩ් බා එකත් ඇත්තටම ඒකවලටම උදව් වෙන විදිහේ දෙයක්. ඉතින් මේ වාහනේ පිටිපස්සේ මෙන්න මේ බූට් ස්පේස් එකට ආවම නම් අපිට සාමාන්‍යයෙන් ප්‍රැක්ටිකලි අපේ එදිනෙදා ඩේ ටු ඩේ කායකක් විදිහට උනත් මේ වාහනේ පාවිච්චි කර ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේ වාහනේ ඕනගෙත් ඩේලි ඩ්‍රයිව් එක තමයි මෙන්න මේ Evo 4 එක. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටිකක් තමයි අපිට මේ වාහන එක්ස්ටීරියර් ගැන කතා කරන්න තියෙන්නේ. අපි මෙහෙමම දැන් ටක් ගාලා වාහනේ ඉන්ටීරියර් එකට පනිමු. Evo 4 එකක ඉන්ටීරියර් එකේ තමයි මම ඉන්නේ. ඉතින් ඇත්තටම සාමාන්‍යයෙන් අපේ මේ රිවිව්ස් වල කතා කරන වගේ ලොකු දේවල් ගොඩක් අපිට ඇත්තටම කතා කරන්න නැහැ. හැබැයි අපි සුපුරුදු පරිදි වාහනේ දකුණු පැත්ත වම් පැත්තට සියලුම දේවල් ගැන කතා කරමු. ඉතින් මුලින්ම වාහනේ බිල්ඩින් ක්වොලිටි එකට ආවහම මම ඇත්තටම සුදුසු නැහැ මේ වාහනේ බිල්ඩින් ක්වොලිටි එක හරි නෑ හරි එහෙම මොකොත් කියන්න. හැබැයි ඉතින් අපිට අර මේ ස්ක්‍රැචි ප්ලාස්ටික්ස් එහෙම බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. හැබැයි මම මේ මොකද්ද මම මේ කරන්නේ මේක දැන් මේ 1996 ආපු වාහනයක්. දැන්ට මමත් 1996 ඉපදිච්ච කෙනෙක්. ඉතින් මගේ වයසම තියෙන වාහනයක්. ඉතින් මගේ ඇඟේ ප්ලාස්ටික් කියලා නැති වුණාට මේ වාහනේ සෑහෙන හොඳ බිල්ඩින් ක්වොලිටි එකක් මේ වාහන වලට ගැලපෙන විදිහේ ඉන්ටීරියර් එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් වාහනේ මාරම සිම්පල් ඒ වුණාට අපිට අවශ්‍ය වෙලා තියෙන හැම දෙයක්ම අපිට වාහනේ බොහොම ලේසියෙන් හම්බෙලා තියෙනවා. ඉතින් මේක ස්පෝර්ට්ස් කාර් එකක්, මේක ස්පෝර්ට්ස් සෙඩාන් එකක්, මේක නෝමල් අපි ෆැමිලි රයිඩ්ස් යන්න බැරුව නෙමෙයි. හැබැයි අපිට සාමාන්‍ය ෆැමිලි එකේ වැඩ කරගන්න බැරුව නෙමෙයි. හැබැයි මේක ස්පෝර්ටි වාහනයක් විදිහට තමයි අපි පාවිච්චි කරන්නේ. ඉතින් මෙන්න මේ වගේ බොහොම සරල යතුරක් තමයි අපිට බලාගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් අපිට මේ පුෂ් ස්ටාර්ට් අරම මොකොත් හම්බ වෙන්නේ නැහැ. නෝමල් කී ස්ටාර්ට් විදිහට තමයි හම්බ වෙන්නේ. ඉතින් දකුණු පැත්තේ ඉඳන් අපි වම් පැත්තට කතා කරගෙන යමු. ඉතින් මේ වාහනය සාමාන්‍ය Evo 4 එහෙම නැත්නම් නෝමල් වාහන වලට වඩා ටිකක් විශේෂ වෙනවා. ඉතින් අපිට මෙන්න මේ වගේ ෆැබ්‍රික් මැටීරියල් එක බලා ගන්න පුළුවන්. ඒ වගේ මෙන්න මේ දෙපැත්ත ලෙදර් වෙලා තියෙන විදිහට අපිට මෙන්න මේක ජපානයෙන් එනකොටම බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේක මේ අපිට මෙන්න මේ වගේ ෆුල් බකට් සීට්ස් විදිහට තමයි බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඊට අමතරව අපිට fully auto power windows අපිට හම්බෙලා තියෙනවා. ඒ වගේම power mirrors control කරන්න මෙන්න මෙතනින් පැනල් එකක් හම්බෙලා තියෙනවා. ඒ වගේම speakers උත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් AC louvers වලට මම ඊට පස්සේ එහෙමම එන්නම්. ඉතින් මම මේක අර සාමාන්‍ය
වාහනවල වීඩියෝස් කරනකොට ටිකක් වෙනස් විදිහට 1 by 1 තමයි කතා කරන්න හිතන් ඉන්නේ. ඉතින් මේකේ මේ ඩිසයින් එක ඔක්කොම ටිකක් අර ඩ්‍රයිවර් ඔරියන්ට් වෙලා තමයි හැදිලා තියෙන්නේ. ඉතින් මේ ඔක්කොම අපිට ඒ විදිහට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් අපිට AC ලූවර්ස් ගොඩ ප්‍රමාණයක් ඇත්තටම කිව්වොත් මේ ඩ්‍රයිවර්ට ෆෝකස් වෙන විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. පැසෙන්ජර්ගේ සයිඩ් එකට ඇත්තටම කිව්වොත් මෙන්න මේක තමයි විශේෂයෙන්ම බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. එක ඉතින් ඒත් එක්කම අපිට මේ සාමාන්‍ය normal high beam ඒව ටික බලා ගන්න පුළුවන්. normal විදිහට තමයි අපිට සම්පූර්ණයෙන්ම ජැපනීස් වාහන විදිහටම තමයි levers දෙක බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් ඒ ඔක්කොම normal විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේ මෙන්න මෙතනින් පුංචි hidden storage area එකක් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම මෙන්න මේ gauges කීපයක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේකෙන් අපිට turbo gauge එක බලා ගන්න පුළුවන්. මේකෙන් oil temperature එක, water temperature එක සහ oil pressure එක බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. මෙන්න මේ වලින් ඉතින් ඒකත් අපිට මෙන්න මෙහෙම start කරනකොට මෙහෙම එළිය fully ගිහිල්ලා බොහොම ලස්සන අර JDM vibe එක අපිට බොහොම ලස්සනට අරගෙන දෙනවා. ඊට පස්සේ අපිට බොහොම ලේසියෙන් මෙන්න මේ විදිහට වාහනේ ස්ටාර්ට් කරගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් මොමෝ ස්ටියරින් වීල් එකක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් මොමෝ කියන බ්‍රෑන්ඩ් එක ගොඩාක් වෙලාට මෙන්න මේ JDM වාහන ගැන කතා කරනකොට කොහෙන් හරි තියෙන එකක්. ඉතින් මේ ස්ටියරින් වීල්ස් වලට ආවම මෙන්න මේ JDM වාහන වල ගොඩාක් වෙලාට අපිට මෙන්න මේ මොමෝ ස්ටියරින් වීල් එක බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඒ වගේම ටර්බෝ ටයිම් එකක් අපිට තියෙනවා. සාමාන්‍යයෙන් වාහනේ ටිකක් හයියෙන් යන වෙලාවට අපිට සාමාන්‍යයෙන් ටික වෙලාවක් වාහනේ කූල් ඩවුන් වෙන්න තියෙන්න ඕනේ. ඉතින් ඒ වෙනකන් අපිට වාහනේ බලාගෙන ඉන්න බෑ. වාහනේ ඇතුළට ඉන්න බෑ. ඉතින් ඒ වෙලාවට අපිට ටර්බෝ ටයිම් එක දාලා මේ අපිට වාහනේ බහලා ලොක් කරලා යන්න පුළුවන්. ඊට පස්සේ ඒ වෙලාව ඉවරෙච්ච ගමන් වාහනේ ඔටෝමැටිකලි ෂට් ඩවුන් වෙනවා. ඉතින් ඊට අමතරව අපිට ඩෑෂ්බෝඩ් එකට ආවෙන් පස්සේ බොහොම ලේසියෙන් බලා ගන්න පුළුවන් RPM මීටර් එකක් තියෙනවා. ස්පීඩෝ මීටර් එක 180 වෙනකන් තියෙනවා. හැබැයි ඉතින් අපි දැකලා තියෙනවා මෙන්න මෙහෙම රවුන්ඩ් කීපයක් වුණත් යන විදිහ ඉතින් අනිවාර්යෙන් 180 වගේ වඩා ස්පීඩ් එකක් මේ වාහනේ දාන පර්ෆෝමන්ස් අනුව අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඊට අමතරව අපිට අපේ කූලන්ට් ටෙම්පරේචර් එක සහ ෆියුල් ගේජ් එක කොච්චරක් තියෙනවද නැත්නම් අපේ ෆියුල් ලෙවල් එක බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි මෙන්න මේ එකෙන් කතා කරන් තියෙන්නේ. ඉතින් මෙතන ටයිම් පස්සේ අපිට බොහොම සරලව AC ලූවර්ස් දෙක බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ ඩිජිටල් ක්ලොක් එකක් තියෙනවා. ඒ වගේම අපේ AC කන්ට්‍රෝලර්ස් ටික මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් බොහොම සරල අර ටච් AC කියලා තමයි අතන මේ දවස්වල කිව්වේ. ටච් AC කියන්නේ ඒක අර මේ ලිටරලි ටච් AC නෙවෙයි. හැබැයි මෙන්න මේ වගේ බටන්ස් ඇවිල්ලා තියෙන වලට ඒ දවස්වල ටච් AC කියලා තමයි කිව්වේ. මොකද අර ඉස්සර මෙන්න මේ වගේ නොබ්ස් තියෙන ඒවත් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙච්ච හින්දා. ඉතින් මේ ඔක්කොම අපිට මෙන්න මෙතන පුංචි ඩිජිටල් ඩිස්ප්ලේ එකක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒකෙන් අපිට ඔක්කොම කන්ට්‍රෝලර්ස් ටික වෙනස් කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට මේ AC on off කරගන්න මේකෙන් පුළුවන්. බ්ලෝවර් ස්පීඩ් එක වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම අවුට් සයිඩ් ටෙම්පරේචර් එක මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට අපේ ටෙම්පරේචර් එක මෙන්න මේ knob එකෙන් වෙනස් කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් එතනින් පල්ලෙහා බොහොම අපිට බේසික් අපිට third party setup එකක් තමයි බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ ඒරියා එකක් තමයි සාමාන්‍යයෙන් අපිට අර ප්‍රැක්ටිකල් කියන ඒ ඇස්පෙක්ට් එකට ආවහම අපිට මේ ඔය ඉඩ තියෙන එහෙම නැත්නම් අපි කිව්වොත් එimhe කම්පාර්ට්මන්ට් ඒරියාස් එහෙම නැත්නම් ස්ටෝරේජ් ඒරියාස් වගේ බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් ඒත් එක්කම අපිට වතුර බෝතලයක්වත් දාගන්න පුළුවන් ප්‍රමාණයේ ඩෝබින්ස් මේ වාහනේදී බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේම කප් හෝල්ඩර්ස් හම්බ වෙන්නේ නැහැ. ඉතින් අපිට ඕන නම් මෙන්න මේ වගේ චූටි ඒරියා එකක් හම්බෙලා තිනවා. මේකත් ඇත්තටම ඇෂ්ට්‍රේ එකක් වගේ තමයි පාවිච්චි කරන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඊට අමතරව මෙන්න මෙතනින් මොනවා හරි දෙයක් අපිට දාගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මෙතන තමයි එකම වෙනස් හම්බෙන ස්ටෝරේජ් ඒරියා එකක් විදිහට තියෙන්නේ මෙන්න මේ කැබි හෝල්ඩ් එකට අමතරව. ඉතින් මෙන්න මෙතනින් අපිට තවත් බටන් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම ගොඩක් අපි අර හයියෙන් යන වෙලාවට ඉතින් අපේ මේකේ තියෙන කම්පෝනන්ට් සෑහෙන්න රත් වෙනවා. ඉතින් ඒ වෙලාවට මේක මේ ෆ්‍රන්ට් මවුන්ට් අර නිකන් අපේ මේ වයිපර්ස් වල තියෙන ඒ ටැන්ක් එකෙන්ම තව ලයින් එකක් අරගෙන තිනවා අපේ ඉන්ටර්කූල් එක කූල් කරන්න වෝටර් ස්ප්‍රේ එකක් විදිහට. අන්න ඒ බටන් එක තමයි මෙන්න මේ අපිට බලා ගන්න හැකියාවක් මෙන්න මෙතනින් හම්බ වෙන්නේ. ඉතින් ඊට අමතරව අපිට එයා බෑග්ස් දෙකක් ඉස්සරහින් හම්බෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය ටික විතරයි අපිට එයා බෑග්ස් විදිහට හම්බෙන්නේ. ඉතින් මේ වාහන ඉතින් සාමාන්‍යයෙන් ෆාස්ට් යන්න සහ ඒ දවස්වල ටෙක්නොලොජි එකට ගැලපෙන්න හදපු වාහන. ඉතින් ඒ හින්දා ඒකට ගැලපෙන දේවල් විදිහට තමයි අපිට හැමදේම බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙන්නේ. හැබැයි ස්ටියරින් වීල් එකට ආවමත් මෙන්න මේ වගේ අර ටිකක් අර මේ වාහනේ ඕන විසින් මේකට අර ස්වේඩ් වගේ මැටීරියල් එකක් දාලා තිනවා. ඉතින් හොඳ grip එකක් අපිට ඒකෙන් හම්බ වෙලා තියෙනවා. ඉතින් සීට්ස් වලට ආවම සාමාන්‍ය මෙන්න මේක තමයි ඇත්තටම වාහනයක ඩ්‍රයිවිං පොසිෂන් එක. ඒ කියන්නේ මම නම් දැන් සාමාන්‍ය මැනුවල් පදිනකොට තව ටිකක් ඉස්සරහට කරගන්න ඕනේ. ඉතින් අපිට මෙහෙම දැම්ම ටක් ගාලා
වාහනේ අරගෙන යන්න පුළුවන්. ඉතින් එතකොට මෙන්න මේ වගේ පොසිෂන් එකකට තමයි අපිට හැමතිස්සෙම එන්න ඕනේ. ඉතින් එතකොට මට සාමාන්‍යයෙන් අවුලක් නැහැ කියන පුළුවන් විදිහේ ලෙග් රූම් එකක් සහ හෙඩ් රූම් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් මේක පිටිපස්සේ කට්ටියටත් අපි කොහොමද කියලා බලමු. ඉතින් ඊට කලින් අපිට මේ වාහනේ බොහොම යුනික් ෆීචර් එකක් හම්බෙලා තියෙනවා. මෙන්න මේ 1996 ආපු වාහනයකට ගැලපෙන්නේ නැති වෙන විදිහේ. ඉතින් අපිට මේ වාහනේට fully controllable sunroof එකක් මෙන්න මේ විදිහට හම්බෙලා තිනවා. ඉතින් ඒක fully electronic. ඉතින් මේක සාමාන්‍යයෙන් 1996 ආපු වාහනයක් විදිහට බලනකොට ඒ වගේම මෙන්න මේ වගේ ස්පෝර්ටි වාහනයක් එක්ක කම්පෙයාර් කරලා බලනකොට ඇත්තටම සෑහෙන්න වටින විදිහේ ඔප්ෂන් එකක්. ඉතින් ඒක අපිට මෙන්න මේ විදිහට ටිල් කරගන්නත් හැකියාව හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට එතනින් ඒ සන්ෂේඩ් එක ඕනේ නැතුනම මෙන්න මේ විදිහට මේ බ්ලයින්ඩ් එකෙන් බහලා අපිට අවශ්‍ය normal ස්පෝර්ට්ස් කාර් එකක් විදිහට ලබා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටික තමයි අපිට වාහනේ ඉස්සරහා ඉන්ටීරියර් ගැන කතා කරන්න තියෙන්නේ. අපි එහෙමම පිටිපස්සට ගිහලා බලමු පිටිපස්ස මොන වගේද කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ rear seats තියෙන්නේ. ඉතින් මේ සාමාන්‍ය මට්ටමකට comfortable. හැබැයි ඉතින් මේ වාහනේ එහෙම comfort එක හොයාගෙන ඇතිච්ච විදිහේ වාහන නෙවෙයි. ඉතින් මේ ඉස්සරහ වගේ Recaro bucket seats නෙවෙයි අපිට පිටිපස්සේ හම්බෙන්නේ. ටිකක් සාමාන්‍ය ඉස්සරහට සාපේක්ෂව ටිකක් comfortable විදිහේ seats අපිට හම්බ වෙනවා. ඉතින් පස් දෙනෙට වුණොත් යන්න පුළුවන්. මේක all wheel drive හින්දාදී මෙතනින් drive shaft එකක් යනවා. ඉතින් ඒ හින්දා එතන පොඩි hump එකක් තියෙනවා. ඉතින් ඒ හින්දා එතනින් පොඩි disadvantage එකක් තියෙනවා මේ මෙතන මැද යන එක්කෙනාට. ඒ වුණාට අපිට සාමාන්‍යයෙන් හොඳ ස්පේස් එකක් වාහනේ හම්බෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ leg space එකක් මම සාමාන්‍යයෙන් 5ක් විතර උස. ඉතින් එතකොට මට මෙන්න මේ වගේ leg space එක තමයි මම මේ seat එක ගොඩක් පස්සට කරලා තියෙන්නේ. head room එක තියෙනම් අපිට ලොකු මේ අවාසියක් එහෙම මොකුත් නැහැ. සාමාන්‍ය හොඳ head room එකක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව සාමාන්‍ය අපිට power windows හම්බෙලා තියෙනවා. ඉතින් normal විදියට grab handle එකක් එක්කම වගේ පුංචි storage areas දෙකක් හම්බෙලා තියෙනවා. ඉතින් door bins කිසිම දෙයක් අපිට පිටපස්සට හම්බ වෙන්නේ නැහැ. ඉතින් මේ වගේ දේවල් වලින් මේ වගේ වාහන වලින් ඒ වගේ දේවල් අපි ඉතින් වැඩි එක්ස්පෙක්ට් කරන්නෙත් නැහැ. ඉතින් මෙන්න මේ වගේ මම බැලුවේ වාහනේ කිසිම තැනක අපිට කප් හෝල්ඩර් එකක් හම්බෙන්නේ නැහැ. ඇයි අපිට කප් හෝල්ඩර් එකක් දීලා නැත්තේ කියන එක නම් ඇත්තටම පොඩි ප්‍රශ්නයක්. මොකද මේ සමහර විට මං හිතන්නේ මේ වාහනේ යන යෑමට ඒක ඇතුලේ තියෙන මොන හරිද වුණත් ඒක එක තැනක තියෙන්නේ නැහැ. ඒක එහාට මෙහාට ගිහිල්ලා හැලෙන්න තියෙන possibility වැඩි. ඒ හින්දා නොදා ඉන්න එකම හොඳයි කියලා හිතන්න ඇති. ඉතින් මෙන්න මේ වගේ දේවල් ටිකක් තමයි අපිට බොහොම ලේසියෙන් කතා කරන්න තියෙන්නේ. අපිට ස්පීකර්ස් දෙකක් මෙන්න මේ පිටිපස්සෙන් බලා ගන්න පුළුවන්. ඉතින් බොහොම සරල 1996 අවුරුදු දැන් 25ක් 26ක් විතර පරණ වාහනයකට ගැලපෙන විදිහේ ඉන්ටීරියර් එකක්. ස්පෝර්ට් කාර් එකක් වුණත් සාමාන්‍යයෙන් ඇත්තටම පොඩ්ඩක් කොම්ෆි සීට්ස් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් ඒ ඔක්කොමත් එක්ක බැලුවම සාමාන්‍යයෙන් මේ Evo 4 එක කියන්නේ ප්‍රැක්ටිකල් කියලා ලොකුවටම කියන්න බැරි වුණත් අර සාමාන්‍යයෙන් අපේ එදිනෙදා වැඩ කටයුතු ටික පවා කරගන්න පුළුවන් වෙන විදිහේ ස්පෝර්ට්ස් සෙඩන් එකක්. ඉතින් ස්පෝර්ට්ස් සෙඩන් එකකින්ද වීඩියෝ එක කම්ප්ලීට් වෙන්නේ නැහැ. මේ වාහනේ අපි පාරට අරන් ගිහලා පොඩ්ඩක් පැදලා බැලුවේ නැත්නම් ඉතින් අපි දැන් ඒකට පනිමු. ඉතින් මේ සාමාන්‍ය මමනේ වාහනේ ඩ්‍රයිව් කරන්නේ. ඉතින් මේ වාහනේ මේ ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එකට වඩා අපි සාමාන්‍යයෙන් බලාපොරොත්තු වෙන්නේ රයිඩ් එක්ස්පීරියන්ස් එක. ඉතින් මම වාහනේ ඕනත් එක්ක දැන් ඇවිත් එකතු වෙලා ඉන්නේ. මේ වාහනේ රියල් ප්ලේෂර් එක මම නිකන් අරගෙන තටබල ගියර එක දාලා මේව කරනවට වඩා ටිකක් හොඳ එක්ස්පීරියන්ස් එකක් ඕගොල්ලන්ට මෙන්න මේ Evo 4 එකෙන් දෙන්න පුළුවන් හින්දා ඉතින් මේ සාමාන්‍යයෙන් ලොකුවටම මොඩිෆයි කරපු එහෙම නැත්නම් ලොකුවටම අර ආෆ්ටර් මාකට් පාර්ට්ස් දාපු වාහනේ මම ඔයගොල්ලන්ට කිව්වා වගේ. ඉතින් හැබැයි අපිට Evo 4 එකකින් ගන්න පුළුවන් ඒ performance එක අපිට ගන්න පුළුවන්. ඉතින් අපි ඒ හින්දා පොඩ්ඩක් ගිහිල්ලා බලමු කොහොමද මේ Evo 4 එකේ ගමන කියලා. මුලින්ම මට තේරෙන දෙයක් තමයි මේ දැන් අපි සාමාන්‍යයෙන් මේ වෙලාවේ දැන් ඔයගොල්ලෝ පාර පේනවනේ ටිකක් සාමාන්‍යයෙන් ට්‍රැෆික් වෙලාවක්. ඉතින් ඒ හින්දා අපිට ලොකුවටම මේ එම හයියෙන් යන්නත් බෑ. හැබැයි මම ඇත්තටම මේ අද කාලේ වාහනයක වගේම ටිකක් හොඳ කම්ෆර්ටබල් විදිහට තමයි මම ඇත්තටම වාහනේ යන්නේ. ඉතින් අර මම මේ දැන් මේ මගේ වයසෙම තියෙන වාහනයක් වුණාට මට ඒ වගේ අර මේ කම්ෆර්ටබල් නැති ගතියක් ගතියක් මට පොඩ්ඩක්වත් වාහනෙන් ඇත්තටම තේරෙන්නේ නැහැ. ඉතින් මේ තාමත් මං හිතන්නේ අපි යන්නේ 1 වලද යන්නේ නැත්නම් ස්ටොක් විදිහට යන්නේ 1 මේ එතකොට සාමාන්‍යයෙන් මේක අපිට කොච්චර දුරකට මේකේ හයි බූස්ට් කන්ට්‍රෝල් එකකින් මං ලෝ බූස්ට් තමයි දැන් දුවන්නේ ඒකේ යද්දි හරි හයි බූස්ට් දාද්දි 1.3 වගේ ටච් කරන්න පුළුවන් මේ ඉතින් අපිට ඇත්තටම මේ මං හිතන්නේ මේ දැන් අපි මේ දැන් ඉන්න සිටුේෂන් එකේ නම් පාරේ තොටේ යන්න අමාරු තරම් ස්පීඩ් එකක් අපිට ඇත්තටම වාහනෙන් ගන්න පුළුවන්. ඉතින් සේෆ්ටි ෆස්ට් අනිවාර්යෙන්ම
වගේ තමයි අපිට වාහනේ ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එක බලා ගන්න තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මේ අපිට අර මේ අපි බලාපොරොත්තු වෙන ඉවෝ ෆීලින් එක ඔයාට මෙන්න මේ ලෙවල් එකට ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට සම්පූර්ණයෙන් පිස්සු හැදෙන විදිහට ලොකු එක්ස්පීරියන්ස් එකක් උනත් ගන්න හැකියාවක් ඇත්තටම කිව්වොත් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ වගේ JDM Legends එහෙම නැත්නම් මේ වගේ JDM වාහන ඇත්තටම Tamanට ගැලපෙන විදිහට Tamanට අවශ්‍ය වෙන විදිහට කස්ටමයිස් කරගන්න Tamanට ඕන විදිහේ අවුට්පුට් එකක් ගන්න ඒ හැම දෙයකටම අපිට කැමති විදිහට වෙනස් කරගැනීමේ හැකියාවක් මෙන්න මේ වාහන වලට හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටිකක් තමයි අපිට මෙන්න මේ legendary Mitsubishi Lancer Evolution 4 එක ගැන කතා කරන්න තියෙන. ඉතින් මම හිතනවා ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් අපේ channel එකේ බලන්න හම්බ වෙන වීඩියෝස් වලට වඩා ටිකක් වෙනස් විදිහේ එක්ස්පීරියන්ස් එකක් අද අපි අරගෙන ආවා කියලා. ඉතින් ඒක ගැන කියන ගමන්ම ඉතින් අපි සුපුරුදු පරිදි ලබන සතියේත් මේ වගේම වීඩියෝ එකකින් හම්බ වෙනවා කියලා කියන ගමන් අපි අදට ගෙලෙන්න මේ ඕගොල්ලන්ගේ වාහන සිහිනය සැව කරන ලංකාවේ එකම සෙවන රිය සෙවන සමගින් මම විපුල් දේවේන්ද්‍ර.